to create a system repair index in Windows using DVD. අයිබෝවන් වණක්කම් welcome, this is Coad J IT system repair index. ඇත්තටම මේක අපිට ඕන වෙන්නේ සාමාන්‍යයෙන් අප්ඩේට් එකක් සිර වුණාම රෙජිස්ටර් එකේ දෝෂවලදී සිස්ටම් ෆයිල් ඩිලීට් වුණාම software වල දෝෂ මේ වගේ අවස්ථාවලදී අපිට මේක යොදා ගන්න පුළුවන්. අපිට මේ හැරුණාම තියෙන තව ක්‍රමයක් තමයි OS එකක් තියෙන DVD එකකින් boot කරන එක. මෙම ඩිස්ක් එක පාවිච්චි කරලා කම්පියුටරේ boot වෙද්දී trouble shooting කියන option එක මගින් ඔයාලගේ repairing එක කරගැනීමට අවස්ථාව තිබෙනවා. ඉස්සෙල්ලාම control panel open කරගෙන system and security කියන option එකේ යට තියෙනවා backup and restore කියලා. ඒක ක්ලික් කරගන්න. ඒකෙන් ඒ option එකෙන් පස්සේ create a system repairing disk කියන එකට තමයි අපි යන්න ඕන. මේ වෙද්දී ඔයාලගේ DVD එක කම්පියුටර් එකට ඇතුළත් කරගන්න. ඉන් පස්සේ අපි ආයෙ අර repairing disk කියන තැනට එනවා. ඊට පස්සේ ඒකේ අපේ DVD එක තෝරලා දීලා create a disk කියන එක select කරන්න. මේකට සාමාන්‍ය යන කාලය බලපුවම විනාඩි 6ක් 10ක් අතර කාලයක් තමයි යන්නේ. දැන් ඩිස්ක් එක සම්පූර්ණයෙන්ම ක්‍රියේට් වෙලා ඉවරයි. දැන් ඔයාගේ ඩිස්ක් DVD එක එළියට ගන්න. මේ repairing disk එකත් recovery pen drive එක වගේමයි. ඉස්සෙල්ලාම ඔයාගේ DVD එක ඇතුළත් කරලා restart කරන්න. restart කරද්දී කෙරවලේ දකින්න පුළුවන් F2 setup F12 boot option කියලා. මේකේ F12 තමයි ක්ලික් කරන්න ඕන. එහෙම නැත්නම් delete key එක press කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් දැක ගන්න පුළුවන්.
මේකේ boot වෙන්න ඕනේ කොයි විදිහටද කියලා අහනවා. hard drive, DVD කියලා තව ඔප්ෂන් වගේක් තියෙනවා. මේකේ DVD තෝරලා දෙන්න. ඊට පස්සේ choose your keyboard layout. ඒකට US කියලා දෙන්න. ඊට පස්සේ එන ස්ක්‍රීන් එකේ trouble shooting යන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් advanced option. start up preparing, command prompt, uninstall update, system restore, system image recover. start up preparing කියන්නේ වගේ Windows වල loading වෙද්දී ඇතිවන ප්‍රශ්න fix කරලා දෙනවා. command prompt වලින් ඔයා මේ වෙනකොට ඔයාගේ ෆෝල්ඩර් වල තියෙන ප්‍රශ්න, user folder එකේ ප්‍රශ්න ඒ වගේ විසඳ ගන්න පුළුවන්. uninstall update ඇවිල්ලා ඔයා මේ වෙනකොට අලුතින් අප්ඩේට් එකක් ඉන්ස්ටෝල් කරලා ඒකේ ඩැමේජ් එකක් නිසා මොකක් හරි නිසා සිස්ටම් එක හිර වෙලා තියෙනවා නම් ඒක සෝල්ව් කරගන්න පුළුවන්. සිස්ටම් රීස්ටෝර් මේ වෙනකොට රීස්ටෝර් පොයින්ට් හදලා තියෙනවා නම් රීස්ටෝර් පොයින්ට් එකක් තියෙනවා නම් ඒ මාර්ගයෙන් ඔයාගේ කම්පියුටර් එක නැවත යථා තත්ත්වයට ගන්න පුළුවන්.